අයිබෝන් මම දිනේෂ් අපි ඉන්නේ කත්මණ්ඩු ගුවන්තොටුපළේ අපි යන්නේ ලුක්ලා ගුවන්තොටුපළේට. අතරම කියනවා නම් දවස් 12ක විතර සංචාරයක ආරම්භයට. ඉතින් බොහොම භයානක ගුවන්තොටුපළක් විදියට තමයි හඳුන්වන්නේ. අපේ මේ ගුවන් ගමනේදී මීටර් 6000යි 7000යි අතර කඳු උඩින් තමයි පියාසර කරන්න තියෙන්නේ. ඉතින් වෙනස්ම සංචාරයක් වෙයි විනාඩි 30ක් විතර. ඉතින් මට අමතරව ඉන්නවා ලොකු පීරිස් පිටිපස්සේ. අයිබෝන් ලොකු පීරිස්. ඒත් එක්ක වෙනවා ටැන්ජි මම අඳුරලා දෙන්නම්. ඉතින් අපි පිටත් වෙනවා කත්මණ්ඩු වලින් ලුක්ලා වෙනකන් අපේ එවරස්ට් කඳු පාමුලට යන එවරස්ට් කන්දට කිලෝමීටර් 3ක් වෙනකන් යන සංචාරයේ ආරම්භය. ඕකේ. ඉතින් ගුවන් ගත වෙනවා කත්මණ්ඩු ගුවන්තොටුපළ සමුදේ දවස් 2ක් අපි ගත කළා කත්මණ්ඩු නගරේ. පේනවා නේද? කත්මණ්ඩු කියන්නේ බොහොම ජනාකීර්ණ කඳු හෙල් වලින් පිරුණු බොහොම ඒ කියන්නේ කඳු කරය තම ජනාවාසය කරගත්ත බොහොම සොදුරු නගරයක්. ඉතින් අපි කත්මණ්ඩු නුවරට සමුදේල යනවා. ලුක්ලා වලට බලාගෙන ඉන්න වෙනස්ම සංචාරයක් වෙයි.
ඉතින් අපි ආවා ලුක්ලා ගුවන් තොටුපළට. මේ තමයි ලෝකයේ තියෙන දරුණුතම ගුවන් තොටුපළවල් වලින් එකක්. ඉතින් අර තමයි අපි ආපු හෙලිකොප්ටර් එක. ගුවන් තොටුපළ ගැන විස්තර ටික කියන්නම්. හෙලිකොප්ටර් එක ගියාට පස්සේ පොඩ්ඩක් සත්‍ය අඩු වුණාට පස්සේ ලුක්ලා ගුවන් තොටුපළේ ඉන්න මේකේ දෙන පෙන්වන්න තැනක් මං එක්කගෙන ගිහලා පෙන්වන්න. ඉතින් අපි ආවා බොහොම ප්‍රවේශමෙන් ලුක්ලා ගුවන් තොටුපළට. Hi Tanji. ලුක්ලා ගුවන් පතය දිහා බලාගෙන තේ එකක් බොනවා කියන්නේ වෙනස්ම දෙයක්. ඉතින් මේ ලුක්ලා ගුවන් පතය හදන්නේ 1964. ඉතින් මේක හදන්න හේතු වෙනවා සර් එඩ්මන්ඩ් හිලරි එවරස් තරණය කිරීම. ඉතින් ඒ ගැන මම ලොකුවටම කතා කරන්න. ඉතින් ඊට පස්සේ 1964 දී තමයි මේ ලුක්ලා ගුවන් තොටුපළ නිර්මාණය කෙරෙන්නේ. ඉතින් බොහොම මම අර ඉස්සෙල්ලා වගේ අංශක 15ක ආනතියක් තියෙන. ඒ වගේම මීටර් 525යි මේකේ රණවේ එකේ දිග. ඉතින් එන්න අද කෑම ලෑස්ති. ඉතින් මම මේ ටිකත් කියලා යන්න. කෑම කන්න කලින් තේ එකක් දුවා. ඉතින් මුහුදු මට්ටමේ ඉඳලා සාමාන්‍ය මුහුදු මට්ටමේ ඔක්සිජන් ලෙවල් එක තියෙනවා වාතාශ්‍රය 100%ක්. අපි දැන් ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා ගොඩක් උඩ. ඉතින් ඊටු ටික මම කියන්නම් කනගම මට බඩගිනි. ඉතින් චුට්ටලාක් මේ ලුක්ලා ගුවන් පතේ දිහා බලලා එන්න පහළට මම යනවා දවල් කෑම එක ගන්න. දවල් කෑම එක අරගෙන අපිට තියනවාද යන්න තවත් ගමනාන්තයකට. අද අපිට මෙතනින් නතර වෙන්න බෑ. මෙතන ඉඳලා සෑහෙන දුරක් යන්න තියෙනවා. යන ගමන් කතා කරන්න එන්න කෑම කන්න පොඩ්ඩ වෙලාවක් බලන් ඉඳලා. පේනවා නේද? කෑම ලෑස්ති. ඉතින් අපි ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2860ක උසින්. ඉතින් මාරි ඉස්සෙල්ලා වගේ මුහුදු මට්ටමේදී කියන්නේ මුහුදු බඩ සීමාවේදී ඔයගොල්ලෝ දන්නවා වාතාශ්‍රය තියෙන්නේ වාතාශ්‍රයේ ඔක්සිජන් ප්‍රමාණය 100%ක් තියෙනවා. ඉතින් මේ අපි ඉන්න උසත් එක්ක මේ වෙද්දි තියෙන්නේ වාතාශ්‍රයේ 73ක් විතරයි ඔක්සිජන්. ඉතින් අපි ඉහළට යන්න මේ ප්‍රමාණය අඩු වෙනවා. මම ඒක ඕගොල්ලන්ටත් දැනගන්න මම කියන්න කොටසින් කොටස. ඉතින් වෙලාව හරි අපි කෑම එක ගන්න. ටැන්ජි මේ ඉන්නේ අපේ
මග පෙන්වන්න හයි ටැන්ජි. ඉතින් ෂර්පා කෙනෙක් ෂර්පාස් ලුක්ලා යාගේ විලේජ් එක. ඉතින් හරි සතුටුයි ෂර්පා කෙනෙක් එක්ක පළවෙනි කෑම වේල ගන්න ලැබෙනවා අපිට ලුක්ලා වලදී. ඉතින් වෙලා හරි කෑම එක නියනවා. කෑම එක කාලා හම්බෙන්නම් යන අතරමඟදී. පළවෙනි කෑම වේල එවරස් බේස් කැම්ප් එකක් දිගන්න. බෑඩ් වෙදර් කියන්නේ මෙන්න මේකට. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති අතනින් ගුවන් පතේ ඉවර වෙනවා. ඉතින් හෙලකින් තමයි ඉවර වෙන්නේ. ඉතින් අපි ඇවිල්ලා බොහොම පොඩි වෙලාවයි ෆේනාන වෙච්ච දේ මීදුවෙන් සම්පූර්ණයෙන් වැහුණා. ඉතින් වෙන්න ඉන්න ඔයගොල්ලෝ දන්න දෙන්නෙක්. මම මේ දෙන්න ගැන ලොකු කතාවක් තියෙනවා කියන්න. ඉතින් අපි දැන් මේ යන්නේ ෆේනානේ මේ ඉන්නේ ඔක්කොම ෂර්පාස්ලා. ඉතින් ඇත්තම කියනවා නම් Tanjit Sherpa කෙනෙක්. ඉතින් hi Tanji. This is your village. Oh good. ඉතින් ලොකු වෙල්කම් එකක් දුන්නා අපිට Tanji මෙහෙන් අපිට කෑම වේලක් එහෙම දීලා. ඉතින් මේ ඉන්නේ අපි මේ වෙනස් වීම පෙන්වන්න තමයි ඕනේ. ඇත්තටම ලොකු පීරිස්ම තමයි කිව්වේ මේක පොඩ්ඩක් පෙන්වන්න මේ පොඩි වෙලාවක ඇතුළත වෙනස් වුණ හැටි කියලා. ඉතින් මම ඒකත් එක්ක මේ ටිකත් කියන්න. ඉතින් මෙතනින් එහාට මේ ලුක්ලා වලින් එහාට ඔක්කොම ඉන්නේ ෂර්පාස්ලා. ෂර්පාස්ලාගේ ගම්මාන තමයි අපිට මුණ ගැහෙන්නේ. ඉතින් ඒ වගේම මේ ලුක්ලා කියලා මේ ගමට නමයට එන්න හේතුව කියනවා මෙහි බොහෝමයක් එළුවන් සහ බැටළුවන් වාසය කරනවා කියලා. ඉතින් ඒ හින්දා තමයි මේ කුඩා ගම්මානයට ලුක්ලා කියලා කියන්නේ නේපාල් භාෂාවෙන්. ඉතින් කොහොම නමුත් අපිට යන්න තියෙන මීදුම වැදින් බොහොම දුර ගමනක් එවරස් බේස් කැම්ප් එකකින්. ඉතින් අද අපි ඒකේ පළමු කොටස ආරම්භ කරනවා. ඉතින් අපි යමු ෂර්පාස්ලාගේ ගම්මාන මැදින් ෂර්පාස්ලා එක්ක වෙනස් සංචාරය වෙනවනේ මීදුවෙන් වැහිලා තියෙන්නේ. ටැන්ජි ඉන්නවා මම ඉන්නවා ලොකු පීරිස් ඉන්නවා. යන්න තමයි තියෙන්නේ. අපි ආවා මේ ලුක්ලා එතන අපි ආහාර ගත්ත තැන ඉඳලා ලුක්ලා එයාපෝට් එක වගේම ටික දුරක්. ඉතින් මේ ඉන්නේ මේ මෙතන මියුනිසිපල් කවුන්සිල් එකේ නගර සභාවේ ප්‍රාදේශීය සභාවේ රාජ්‍ය ආයතනයකින් මේ අපි මෙතනට මේ එවරස්ට් ප්‍රදේශයට ඇතුල් වෙද්දී ගෙවීමක් කරලා ඒකට පර්මිට් එකක් අරගෙන තමයි ඇතුල් වෙන්නේ. ඉතින් මේකට අවශ්‍ය තොරතුරු තමයි මේ ලොකු පිරිස සටහන් කරන්නේ. ඉතින් මේ ටික සටහන් කරලා අපි යමු ඉදිරියට. ඉතින් ඇත්තම කියනවා නම් බොහොම දැඩි සීතලක් සහ මීදුමක් තියෙනවා මේ බාන්නකෝ ආවට. හරි නිස්කලංකයි හැබැයි. ආඩ මීදුම මැදින් පේනවද නැ මේ තියෙන්නේ මේ ලුක්ලා හයි ස්කූල් එක. ඉතින් අපි ගාන් කරන ගමන් තමයි ඉන්නේ. අතරින් අපි පාස් එකක් අරගෙන අවසර කිව්තු දුරක්. ඉතින් අපි යන්න ඕනේ අපි ලුක්ලා වලින් ගොඩ බැස්සේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2860ක් උසට. ඉතින් අපි දැන් මේ යන්නේ ලුක්ලා ඉඳලා Phakding වෙනකන් කිලෝමීටර් 6.2ක දුරක්. ඉතින් කිලෝමීටර් 6.2ක දුරක් අපි පළවෙනි දවසේම යනවා ලුක්ලා ඉඳලා Phakding වෙනකන්. අපි යන හේතුව මම එතනට ගිහිල්ලා කියන්නම්. ඉතින් කොහොම වුණත් අපි යන්න ඕනේ කිලෝමීටර් 6.2ක දුරක්. ඉතින් අපි යමු මේ කඳු කරේට මීදුම් පතිත වෙලා තියෙන සොඳුරු ඉසව්ව පහු කරගෙන Phakding දක්වා යද්දි යන ගමන් මගේදී හම්බෙන සොඳුරු තැනකදී මම අනිවාර්යෙන්ම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඇත්තම කියනවා නම් වෙනදා වගේ ගොඩාක් රූප රචනා කරන්න ලැබෙන්නේ නැහැ. මොකද දවස් 12ක් තිස්සේ මේ ගමන යන හින්දා දවස් 12 ඇතුළත
මොන වගේ අත්දැකීම් වලට මුහුණ දෙන්න වේද කියලා මම දන්නේ නැහැ. කොහොමවත් බොහොම සොඳුරු ඉසව්වක්. ඉතින් අර අපි ඉස්කෝලේ දැක්ක මානේ ඉඳලා ආවා මේ වෙන්න මේ ඉසව්වට. මේකේ තියෙන්නේ මේ අකුරු වල තියෙන්නේ ඇත්තම කියනවා නම් මේ බ්ලෙස් කරපු වචන හරියට මන්ත්‍ර වගේ. ඉතින් ඒත් එක්ක මේකේ රවුම වටේ කැරකෙනවා ඔර්ලෝසු කටුවක් වගේ මේ ගමන් කරන සංචාරකයෝ. ඒක වෙන්නේ මෙහෙමයි. බේස් කැම්ප් යනකොට වව්. බේස් කැම්ප් යනකොට යන්නේ මේකේ වම් පැත්තෙන් එද්දිනේ දකුණු පැත්තෙන්. ඒත් එක්ක මේ වනේ මෙන්න මේ ගහේ ලස්සන. People say this is more than 1,000 years old. මේක අවුරුදු 1000කට වැඩිය පරණයි. වව්. මිනිස්සු කියනවා මේක අවුරුදු 1000කට වැඩිය පරණ ගහක් කියලා වෙන්න ඇති මේක හරියට ලොකු බොන්සයි එකක් වගේ. පේනව නේද ලස්සන. ඉතින් තාම අපි ඉන්නේ ලුක්ලා ඉඳලා ෆක්ඩින් යන ගමන් කිලෝමීටර් 6.2ක දුරක් අපි ගෙවා දමන්න ඕනේ. මෙන්න අවුරුදු 1000කට වැඩිය පැරණි කියපු ගහ. මේ කොඩි වලටත් තියෙනවා ලොකු කතාවක්. නමුත් මගේ කුතුහලේ තියාගන්නම්. ඔයාලව එක්කගෙන යනකම් එවරස්ට් බේස් කැම්ප් වලට එවරස්ට් පේන මානෙට. එතනදී මම කියන්නම් මේ කොඩි වල කතාව. ස්තූප. මෙහි මේ බුද්ධ ආගමේ ඉන්න 115ක් හින්දු ආගමේ 150ක් මට මතක ඉතින් මම හරියටම කියන්න. ඉතින් බුද්ධ ආගමෙත් තේරවාදී සහ මහායාන සහ තව මොකද්ද මට මතක් වෙන්නේ නැහැ. මේ ඉතින් ඒ හැම මේකකම පිරිස් මෙහි ඉන්නවා. ඉතින් අපේ ශ්‍රී ලංකාවේ අදහන්නේ බොහෝ දුරට තේරවාදී බුදුදහමනේ. ඉතින් මෙහි වැඩි වශයෙන් මහායාන බුද්ධහම තමයි අදහන්නේ. ඉතින් ඒ ආభాෂයේ චෛත්‍යයක් තමයි මේ තියෙන්නේ. ඉතින් වන්දනාමාන කරගෙන යමු. මොන ආගමේ වුණත් කියන්නේ හොඳ දෙයක් නම් එපමණයි. අපි යමු. අන්න යනවා මේ යක්ස්ලා. මම යක්ස්ලා ගැන කියන්නම්. බලාගෙන යමු මේ පැත්ත. යක්ස්ලා ගැන දින කතා ගොඩක්. ටැන්ජි යක්ස්. යක්ස්. Jab? Zabkia. Jabkia. Zabkia is this is a yak and cow cross. Zabkia like a donkey. Donkey and yaks? No donkey, no yak and cow. Yak and cow. Yeah, cross. Zabkia. ඉගැන මේ යක්ස්ලා නෙමේ මේ යක්ස්ලයි කවුලයි ක්‍රොස් වුනාට පස්සේ තමයි මේගොල්ලෝ හැදෙන්නේ. අපි හරි යක්ස්ලා දැක්කොත් පෙන්වන්න. Okay. You seen a yak and after Namche? Have a Namche. Yeah, after Namche, yaks. Have a lot of yaks. Yeah. Yaks never go below 3,500 meters. Too hot for them. Okay. The yaks coming down around here, they die very quickly. It's too hot for them. Low altitude sickness. යක්ස්ලා මේ මීටර් 3000න් පහළ ඉන්නේ නැහැලු. එයාලා මීටර් 3000න් ඉහළ ඉන්නේ මීටර් 3000න් පහළට ආවම එයාලා මැරෙනවලු. පිස්සු හැදෙනවනේ. අපි ආව මේ බලන්න ලස්සන හත් දෙයනේ. පුදුම තරම් ලස්සනයි. එක සිරිතක්. තව එකක්. Thank you. 4. Finally 5. Choplum. This place name is Choplum. Choplum. Yeah. You see this Choplum? Yeah. Choplum. What is special there? No, just place. This village name. මේ ගමේ නම චප්ලම්. චප්ලම් මේකත් ෂර්පස්ලගේ. ෂර්පාස්ලගේ ගමක්. තව තියෙනවා මේ පෙන්වන්න දේවල් බොහොමයි. ඉතින් යන ගමන් බලාගෙන යමු. යන්. ඔයාලා බලාගන්න මං ඉන්න. ඒ කඳුල උස පුදුම ලස්සන. Money stone. Money stone? Yeah, money stone. This is a stone for the Buddhist letter is when many years before everybody lost it the letter
Yeah. The Buddhist letter is not lost because of write on the rock. Oh God. මේ අක්ෂර බෞද්ධ අක්ෂර කාලෙකට ඉහතදී බෞද්ධ පොත්පත් සියල්ල විනාශ වුණාලු. නමුත් මේ පොත්පත් සියල්ල විනාශ වුණාලු. නමුත් මේ බෞද්ධ අක්ෂර ඉතුරු වුණාලු. මොකද මේවා ගල්වල කොටලා තිබ්බ හින්දා. ඉතින් Careful. okay, කියමු. අපි යමු ඉදිරියට. See the flower, the white flower, Yeah. the magnolia. Magnolia. Yeah. අර අතන තියෙන මල් මල්ලන්. In Europe, it's very small tree, but very colorful. But here, it's very white. Magnolia. අර බලන්න අර තියෙන මැග්නෝලියා මල්. අර අතනක් තියෙන මැග්නෝලියා ගහක් මම පෙන්නන්නම්. ඉතින් එතනට යන්න. आपके पास में उनको सारे भाई ये क्या लग रहा है ब्रो सारे भाई අර ගලාගෙන එන ගඟ දුත්කෝෂි ගංගාව. ඉතින් මේ අපි යන්නේ හැඟින් බ්‍රිජ් එක සංගිලි පාලවක. ඉතින් මේ මෙතන පල්ලෙහායින් ගලා එන වතුරත් යන්නේ දුත්කෝෂි රිවර් එකට. ඉතින් හැඟින් බ්‍රිජ් එකේ යන ගමන් කතා කරනකොට සමාවෙන්න. පොඩි නාරක් පොඩි කාලේ කැපුවානේ. ඉතින් කොහොම නමුත් මේ දුත්කෝෂි කියලා ඒ රිවර් එකට නම වැටලා තියෙන්නේ. වව්. මේක හෙල්ලෙනවා. මේ බලන්නකො. පේනවා නේද? බරත් අරගෙන යන්නේ. මම පොඩ්ඩක් නතර වුණා. හායි. ඉතින් මේ දුත්කෝෂි කියලා මේ රිවර් එකට වැටලා තියෙන්නේ දුත් කියන්නේ නේපාල් භාෂාවෙන් කිරි කෝෂි කියන්නේ ගඟ දුත් කෝෂි කිරි ගඟ මිල්ක් රිවර්. ඉතින් මම මේ සංගිලි පාලමේ යන ගමන් අර පහලින් පේන දුත් කෝෂි ගඟ ගැන තමයි කිව්වේ. ඉතින් අපි යනවා පහලට. යන් දෙයියෝ යන් පහලට කියලා කියපු වචනේ ලොකු අර්ථයක් තියෙනවා. මම ඒක ගැන කියන්නම්. ඉතින් අපි යමු. පේනවා නේද ලොකු නායක් ගිහින් තියෙන සමහරට වර්ෂාපතන එක්ක ලොකු වතුරක් එනවා ඇති. ඉතින් මෙන්න අපි ගමන් කරන පාර. මේ බලන්න මේ චෛත්‍ය වටේට තියෙනවා මේ කරකවන්නය. මේ ඉතින් අර හැමෝම මේක චාරිත්‍රාක් විදිහට කරනවා. ඒක හරියට බ්ලෙස් එකක් වගේ ප්‍රාර්ථනාවක් වගේ කියලා හිතමු. ඉතින් මෙන්න අපිට යන්න තියෙන මාර්ගේ හරිම ලස්සනයි. පාසි පෙරණු මගක් දිගේ. අපි තාම යන්නේ ලුක්ලා ඉඳලා Phakding දිහාවට. මට හරියට මතක් වෙන Lord of the Ring එකේ තියෙන පාර. අර කුරුමිට්ටෝ ඉන්නේ. මම මේ අපහාසයක් කරන්න කියනවා නෙවෙයි. ෂර්පාස්ලා හරියට හැඩගැහිලා දෙන්නේ. කඳුකර ජනතාවනේ. බැලු බැල්මට පෙනුම කුරුමිට්ටෝගේ. හායි. දැක්කද? හායි ටන්ජේ. අපිට ඉන්න ෂර්පා කෙනෙක් අපේ ආඩම්බරේ. Proud of you, brother. ලොකු වේසුත් ඉන්න මෙවන් හරි ලස්සන මාර්ගයක් දිගේ තමයි යන්න තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අර බලන්න කඳු කරේට මීදුම් බෑලා. කලුර වැටිගෙන එනවා. මොකද අපිට අර ගුවන් ගමන ටිකක් ප්‍රමාද වුණ හින්දා හවස් වුණා මෙහෙට ගොඩ බහිද්දි. ඔයගොල්ලන්ට හිතෙන්නේ මේක නිකන් හුණු වලින් දාලා කියලා නේද මේ ගල්වල.
ඉන්න මම එකක් පෙන්නලා. මේ අකුරු ඔක්කොම ගලේ කොටලා තියෙන මේ වතුර පිරලා තියෙන මේ ගලේ කොටලා තියෙන්නේ. නේ. සෙල්ලන්නේ පොඩි වෙහසක් ඇද්ද. හැබැයි මෙහෙමයි. මේ ෂර්පාස්ලා දැන් මට ටැන්ජි කිව්වෙත් හොරකම් කරන්නේ නැහැ. වාව්. අර බලන්න. බොහොම හොඳ ජනතාවක් තමයි මේගොල්ලෝ කරන්නේ බඩු අරගෙන යන එක ඉහළට පහළට සල්ලි හොයාගන්න. ඒක තමයි රැකියාව. වෙනා නේද? දුත්කුෂි රිවර් අන්න තේනවා. දැක්කද? බලාගෙන ඉන්න මම වැඩි කතා නොකර ඉන්නම්. අපි අන්නේ දුත්කුෂි රිවර් එක ගලාගෙන යන නිම්නේ දිහාවට. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ කතා ගන්න නැහැ. යන්. මේ තියෙන්නේ දුත්කුෂි රිවර් එක. ඉතින් මේක ඉතිහාසය මම කියන්නම්. ඊට කලින් මම කියන්නම් අර තියෙන්නේ Phakding. අද රාත්‍රී නවාතැන් පොළ එතන. අපි ටිකක් කල්ලේල අරගෙන ආවට අපිට හැකි වුණා මේ ඉසව්වට ඒ ගන්න ටිකක් කකුල ඉක්මන් කරලා දෙයි ආම්දුරංගේ පීටෙන්. ඉතින් බාන්න මේ කඳු මීදුමෙන් වැහෙනවා. අර මාණ්ඩ අතන කඳු තුඩේ තියෙනවා පන්සලක් මෙන්න මෙතන. ඉතින් මීදුවෙන් වැහිච්ච පන්සලක්. එතනට වෙලා අද රාත්‍රියේ ගත කරන්න තිබ්බනම් කියලා තමයි හිතට ආයේ. ඉතින් කොහොම නමුත් අපි යන් අපේ නවාතැන් වලට Phakding වලට ගිහලා ගියා නම් එතන උස්ස සහ එතන ඔක්සිජන් මට්ටම ඒ වගේම මේ දුත්කුෂි රිවර් එකේ දිග පළල විස්තර ටික. ඕකේ ටෙන්ජි let's go. ඉතින් අපි පිටත් වෙනවා. යා. ඉතින් හෙට උදේත් අපිට තියෙනවා මේ කඳු තරණය කරන්න ඊළඟ කොටස. ඉතින් කොහොමවත් හරි සොඳුරු ඉසව්වකට එන්නේ. අතම ගෙනන හිත සතුටින් පිරීලා. ජීවිතය කියන්නේ කාටවත් කරදරයක් නොකර නිදහසේ ගෙවන එක. මම හිතන්නේ මම ඒක මට හිතන විදිහට මම ඒ දේ කරනවා. බලන්න ලස්සන, විඳින්න ලස්සන. මේක තමයි සෝබාදා. Phakding. Yes. ඉතින් පාලම පහු කරගෙන ආවා. මේ තමයි Phakding වල අපේ නවාතැන් පොළ. ඉතින් කියන්න මුලින්ම මේ සංචාරයේදී සැප පහසුව ගැන හිතන්න බෑ. මීටත් වැඩිය තත්ත්වය දරුණු වෙනවා ඉස්සරහට. ඇදී පව එක නැති වෙනවා. දැනටත් පව එක නැහැ. සල්ලි දීලා තමයි ඒක ගන්න ඕනේ. මම ඒ විස්තරත් කියන්නම්. ඉතින් මේ තමයි අපේ නවාතැන් පොළ. මෙතන මම නිදා ගන්නවා. ලොකු පිරිස් මෙතන නිදා ගන්නවා. මෙතෙන් තියෙන ලස්සන view එකක් කඳු කරේ පේනවා. මට මෙතනින් බලන්න පුළුවන්. අර අපි ඈතදී දැක්ක නවාතැන් පොළේ තමයි අපි මේ නතර වෙලා තියෙන්නේ. ඉතින් අන්නර පාරෙන් තමයි අපි ආවේ. ඉතින් චේන්ජ් එකක් දාගෙන රාත්‍රී කෑමේදී මුණ ගැහෙන්න. එතෙක් සමුගන්නවා. මේ තමයි අපේ රාත්‍රී ආහාර වේල. ඉතින් මේ අපි ඉන්නේ Phakding වල. ඉතින් Phakding වල තියෙනවා පුංචි නවාතැන් පොළ. ඉතින් මේකට තියෙන හරි ලස්සන කතාවක් මේ අපේ ගයිඩ් මහත්තයා තමයි කිව්වේ. ටෙන්ජි සමාවෙන්න
ඩාල් බාත් power 24 hour. ඉතින් මේ කඳු කරේ තියෙන ප්‍රධාන ආහාර වේලක් මේ ඩාල් බාත් කියන්නේ. ඉතින් මේ පරිප්පුයි බතුයි. ඉතින් ඒකට පොඩ්ඩක් තව දේවල් එකතු වෙලා මේ ඩාල් බාත් power 24 hours. 24 hours. 24 hours. Enjoy your meal. Thank you so much. Very tasty. Okay. Chili? Is it chili? No. You? Sure? No. You? No. I'm මිරිස්කාවල් මරන්න හදන්නේ. ඉතින් මේ එහෙම නවාතැන්පලක තමයි ඉන්නේ. අපි ගන්නවා මේ ගමන් මගේ ගන්න පළවෙනි ආහාර වේල. රාත්‍රී ආහාර වේල. ඉතින් මේක අරගෙන ඉක්මනට නිදා ගන්න ඕන. මොකද උදේ 5 ඉඳලා එයාපෝට් එකේ හිටි. ඉතින් ඩාල් බාත් power 24 hour. කෑම එක කාලා මොනේ ගහන්න. මොබයිල් සිග්නල් නැහැ. ඉතින් දැන් අපි දවස් 12ක් 13ක් යනකම් සිග්නල් නැතුව තමයි දුවන්න වෙන්නේ. ඉතින් අන්න ලොකු පිරිස් සැපට පොරවගෙන බ්ලැන්කට් එකට වැඩිය ස්ලීපින් බෑග් එක හොඳයි කියලා හිතනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ සීතල ගැන කියනවා නම් පිදුරු තලාගල උස මීටර් 2524යි. පිදුරු තලාගල ලංකාවේ උසම තැන. ඊට අමතරව ශ්‍රීපාදස්ථානයේ මීටර් 2243යි. ඉතින් 2524ක දී සීතල ඔයගොල්ලෝ දන්න ඇති පිදුරු තලාගල මුදුනේ සීතල. ඉතින් අපි දැන් මේ ඉන්නේ ෆක්ඩිං වල මීටර් 2610ක් උඩ. ඉතින් මම හිතන්නේ මේ ලංකාවෙන් එළියේ මේ තරම් උසක මීටර් 2610ක පොඩක් හිතන්න වෙනවා. කොහොම නමුත් ඉන්නේ මේ ලංකාවේ තියෙන උසම තැනටත් වැඩිය උසින්. ඉතින් අපි ලුක්ලා එයාපෝට් එකෙන් බහිනකොට තිබ්බේ සීතල ඍණ 4යි. මේ වෙද්දී මට හිතෙනවා සාමාන්‍යයෙන් ඊට අඩු වෙලා ඇති ගොඩක්. ඉතින් කොහොමද වෙලාව හරි රාත්‍රියේ ගත කරන්න. මමත් රිංග ගන්නවා මගේ නිදන මල්ල ඇතුළට. ඉතින් හෙට උදේ නැගිටින්න ඕනේ උදේ 6:00ට අපි පිටත් වෙනවා. දැන් ඉන්නේ අපි ෆාක්ඩිං වල ෆාක්ඩිං ඉඳලා නම්චේ බසාර් වලට. ඉතින් සුබ රාත්‍රියක් මිස්ටර් පීරිස්. සුබ රාත්‍රියක්. ඉතින් හමු වෙමු හෙට උදෑසනක්කම යන්න තියෙන නම්චේ බසාර් දිහාවට. ඉතින් යන ගමන් මම අර ගඟේ කතාවත් කියාගෙන යන්න. ඉතින් හමු වෙමු නම්චේ බසාර් යන ගමන් වෙනස්ම සංචාරයක් වෙයි. ඉතින් හෙට දෙවනි දවසේ සංචාරය. ඊළඟ සුබ රාත්‍රියක්. good night. මම නිදිය ගන්න අරින 4කටත් වැඩිය අඩු සීතලක නිදන මල්ල ඇතුළට වෙලා. good night. good morning. දෙවැනි දවස. ඉතින් යන්න තියෙන්නේ අද නාම්චේ බසාරෙනක. ඉතින් මෙන්න අපේ නවතැන්පලට සමු දීලා අපි යනවා එළියට. හම්බෙන්නම් එළියේදී. wow. පුදුම තරම් ලස්සනයි. ඉතින් මේ තමයි ෆක්ඩිං වල අපේ නවාතැන්පල. ඉතින් අරේ ලෑස්ති වෙනවා උදේ කෑම. දෙවෙනි වතාවටත් good morning. hi logo boys good morning. सुबह परवात. Tanjay good morning. सुबह परवात. परवात. Nepali good morning. सुबह Parvat. सुबह परवात. ඔයාලටත් සුබ පර්වත්. ඉතින් ඇත්තටම මේ අර කඳු වැටි අපි දැක්කේ නැහැ ඊයේ. මේ ඉදුමට වැහිලා තිබුණේ අර බලන්නකෝ.
හත් දෙයනේ පුදුම තරම් ලස්සනයි. හරිම ලස්සනයි. ඉතින් ඔයාලට ඇහෙන්නේ දුත්කුෂි නදියේ ශබ්දේ. ඉතින් මං සෑහෙන වෙලාවක් තියා හිටියේ. අර ඔයාලා දැක්කද මං මෙහෙම කරක ආවෙද්දී මෙහෙම. ඒවා මේ ඔටෝමැටික් කරගෙන ඒගොල්ලෝ හදලා වතුර ලයින් එකක් අරගෙන. ඉතින් හරිම ලස්සනයි. මේ දැන් අපේ නවා තැම්පල අද උදේ බොහොම පොඩි වෙලා අපිට ඉතුරුලා තියෙන උදේ කෑම ලෑස්ති එකම පිටත් යන් උදේ කෑම ගන්න. Okay, let's go for breakfast. දෙවෙනි අදාටත් සුභා පර්බාත්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් නේපාල් භාෂාවෙන් good morning කියලා කියන්නේ සුභා පර්බාත් කියලා. ඉතින් මේ අපිට කෑමට තියෙනවා බිත්තරයි රොටි. රොටි බිත්තරයි. ඉතින් කොහොම නමුත් ඉක්මනට කටට දෙකට මේක කාලා පිටත් වෙන්න ඕනේ අපේ ඊළඟ ගමනාන්තයට. ඉතින් අපි අද යන්නේ ෆාක්ඩින් ඉඳලා නම්චෙ බසාර් වලට. ඉතින් මෙතන ඉඳලා ටිකක් උසින් තමයි ටිකක් කියන්නේ සෑහෙන උසින් තමයි නම්චෙ බසාර් තියෙන්නේ. ඉතින් අපිට සැලකිය යුතු දුරක් පාගමනින් යන්න වෙනවා ලොකු නැග්මක් එක්ක. කොහොමද වෙනස්ම ගමනක් වෙයි. කාලි ඉවරලා අපි පිටත් වෙමු. ඉතින් එහෙනම් ජය වේවා. බොහොම පැහැබර උදෑසනක් මේ ගලාගෙන එන්නේ දුත්කුෂි රිවර් එක. ඔයාලා මේ රිවර් එක ගැන දන්නවා. මේ ගලාගෙන එන්නේ කිලෝමීටර් 90ක් විතර දුර ගාගෙන එවරස්ට් කඳු වැටියේ ඉඳලා. ඉතින් බොහොම සීතල වතුර. කිරිගඟ කියලා තමයි කියන්නේ. ඉතින් මම නාවතෙන් පොළේ ඉඳලා මීටර් 300ක් විතර ඉහළට ආවා. ඉතින් අපි යන්නේ මේ නම්චෙ බසාර් දිහාවට. ඉතින් අපි හිටියේ මීටර් 2610ක් උසින්. පේනවා නේද ලස්සන. ඉතින් අපි යන්නේ මීටර් 3440ක් උසට. ඉතින් ඊයේ රෑ හිම වැටලා තියෙනවා. ඒ වගේම මම බැලුවා උෂ්ණත්වය ඍණ 6ක උෂ්ණත්වයෙන් තමයි ඉඳලා තින්නේ අපි. ඉතින් දැනටත් අර බණ්ඩ අර කඳු මුදුන් හිම වලින් වැහිලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. Sorry. කොන්දේ. අර කඳු තුඩ තමයි කොන්දේ කියන කඳු මුදුන. සමහරවිට ඒගොල්ලෝ කියනවා මේවා කඳු නෙවෙයි මේවා පුංචි කොටස් මේවා කඳු කියලා කියන්න එපා කියලා. මේ වෙලාවේ කිව්වේ සාරි වීඩියෝ එකකින් දාන්න. කොහොම නමුත් අපි මේ දුත්කුෂි රිවර් එකෙන් තමයි ඒකත් එක්ක තමයි ඉදිරියට යන්නේ. ඉතින් 1979 දී යුනෙස්කෝ උරුමයක් විදියට ලෝක උරුම ගම්මානයක් විදියට මේ ෆාක්දින් ගම්මානය නම් කරනවා. ඉතින් ඒ වගේම මේ දුත්කොෂි ගඟ ගලන ගංගා නිම්නයේ තමයි ෆාක්දින් පිහිටලා තියෙන්නේ. ඔකට පේනවා ඇති කඳු වලින් වට වෙච්ච කොටසක තමයි ෆාක්දින් පිහිටලා තියෙන්නේ. ඉතින් ඔක තමයි කියන්න තියෙන විස්තරේ. වෙලා හරි මට මගේ ගමන ආරම්භ කරන්න. ඉතින් අපි මුණ ගැහෙමු අතරමඟදී හම්බෙන සොඳුරු තැන්වලදී. ඍණ 6ක හිටියේ ඊයේ රෑ. මං හිතන්නේ දැන් උදේනේ ඍණ 6. ඊයේ රෑ ඊට වැඩිය අඩු වෙන්නේ නැති. ඔව්. මේ තියෙන්නේ කිරිගඟ දුත්කුෂි රිවර්. කිරිගඟ මිල්ක් රිවර්. ඉතින් අපි තවත් දුරක් ඇවිදගෙන ආවා. හයි ටන්ජේ. ඉතින් බලන්න මේක ලස්සන. අපි ආවේ අන්න අර දිහාවෙන් අර තේන්නේ. අන්න අර දිහාවෙන් මේ ගඟත් එක්ක තමයි මේ අපි ඇවිදගෙන යන්නේ. අපිට දැන් ටන්ජි කිව්වේ එවරස්ට් බේස් කැම්ප් එකට යනකම් මේ දුත්කුෂි රිවර් එක මුණ ගැහෙනවා කියලා. ඉතින් යව ඉස්සරහට මොහොත සොඳුරු අපූර්ව ගමනක්. ඉතින් සංචාරකයෝ බොහොමයක් ඉන්නවාද? ඉතින් යන්න තියෙන්නේ.
Okay. Let's go. අපි නැගගෙන යන ගමන් ඉහළට. ඉතින් අර ෆාක්ඩින් වෙනකන් හම්බුණා වගේම අපිට පන්සල් මුණ ගැහෙනවා මේ යනකොට. ඒ කියන්නේ ස්තූප. ඉතින් ඒවා හරියට බ්ලෙස් එකක් වගේ. මේ බලන්න මේ කැරකෝම හරි ලස්සන සද්දයක් එනවා. හම්බෙමු ඉස්සරහදී. මේ එන්නේ ඩොන්කීස්ලා අස්සේ වගේ පෙවුනට මේගොල්ලෝ හැදෙන්නේ අස්සෙයි නෑ මේ වගේම තව කට්ටියක් ඉන්නවා මීට වැඩිය උස. ඒගොල්ලෝ හැදෙන්නේ අස්සෙයි ඩොන්කීස්ලා ක්‍රොස් වෙලා. මේ කෙලින් එහෙම් පිටින්ම ඩොන්කීස්ලා. ඕකේ. ඒ වගේම මේ බර උස්සගෙන යනවා නේද? ඒ ඉන්නේ ෂාපාස්ලා. ඉතින් ශාපාස්ලයි ඩොන්කීස්ලයි එතකොට බෆලෝස්ලයි යක්ස්ලයි එතකොට තව જાතියක් ඉන්නවා මං කිව්වේ ඒගොල්ලෝ තමයි අර ඩොන්කීස්ලයි හෝස්ලයි ක්‍රොස් වෙලා හැදෙනවා කියලා. ඒ කට්ටියවත් පෙන්නන්නම් දැක්කම. ඉතින් ඒගොල්ලෝ තමයි මේකේ භාණ්ඩ ප්‍රවාහනයේදී මූලිකත්වය ගන්න. ඉතින් ශාපාස්ලාට ලොකු ඉතිහාසයක් තියෙනවා. ඒක ගැන කියන්න යන් ඉස්සරහට. හරි අපි ඇවිදගෙන ආව සෑහෙන දුරක් පේන ඇති ෆාක්ඩිං ඉඳලා අපි 5 කිලෝමීටර්ස් ඇවිල්ලා තිනවා. මේ පැත්තේ තමයි ෆාක්ඩිං තියෙන්නේ. ඉතින් අපි ඉන්නේ මේ මොන්ජෝවල. අපි ඉන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2855ක් උසින්. ඉතින් අද අපේ ගමනාන්තය වෙන්නේ නම්චේ. ඉතින් ඇත්තම කියනවා නම් කිලෝමීටර් 6ක් තියෙනවා මෙතන ඉඳලා. ෆාක්ඩිං වලට 5යි අතන 6යි කිලෝමීටර් 11ක් තියෙනවා අද දවස් ඇතුළත ඇවිදින්න. ඉතින් අපිට තව පැය 4ක ගමනක් තියෙනවා. ඉතින් අපි මෙතනට සමු දීලා යමු නම්චේ වෙනකන්. ඉතින් මෙතනින් ගන්න ඕන සාගර මාතා නැෂනල් පාර්ක් එකට අවසර පත්‍රයක්. ඉතින් ඒ වැඩේ ටැන්ජි කරගෙන එනකන් තමයි මම මෙතනට ආවේ. ඉතින් මේ විස්තර සටහන් කරලා තියෙනවා පාර්ක් එක ගැන. එතකොට මේකේ රකින්න ඕනේ නීති ගැන. ඉතින් මෙන්න අපිට යා යුතු දොර. හම්බෙන්නම් අතරමඟදී. ඉතින් ඔන්න අපි ඇතුල් වෙනවා සාගර මාතා නැෂනල් පාර්ක් එකට. හයි ටැන්ජි. ඉතින් මේ සාගර මාතා නැෂනල් පාර්ක් කියන්න හරි ලස්සන හේතුවක් තියෙනවා. ඉතින් මෙන්න එතන ඇතුල් වෙන තැනක් තියෙනවා. අපේ අර සුපුරුදු පරිදි. ඉතින් මේ ඉංග්‍රීසි භාෂාවෙන් එවරස්ට් කියලා
කිව්වට එවරස්ට් කඳු වැටිය කියලා කිව්වට නේපාල් භාෂාවෙන් කියන්නේ සාගර මාතා පර්වත කියලා. සාගර මාතා කන්ද කියලා තමයි කියන්නේ. ඉතින් එතකොට එවරස්ට් කන්ද තියෙන කොටස ඒ ජාතික වනෝද්‍යානය හඳුන්වන්නේ සාගර මාතා වනෝද්‍යානය හැටියට. ඉතින් අපි මේ ඇතුල් වෙන්නේ ඒකට. ඉතින් ඒකට ඉන්දියානුවන් කියන්නේ හිමාලය කඳු වැටිය කියලා. ඉතින් ඉංග්‍රීසි කට්ටිය සහ අපිත් කියන එවරස්ට් කියලා. නේපාල් කට්ටිය කියන සාගර මාතා කියලා. ඉන්දියානුවන් කියනවා ඉතින් වෙන්න ඇවිල්ලා දෙනවා ලොකු පීරිසුයි ටෙන්ජි. හයි ටෙන්ජි. ඉතින් අපිට යන්න තියෙන මේක ගොඩක් ඉපැරණි දාරයක්. ඉතින් මේක හරහා තමයි සාගර මාතා වනෝද්‍යානයට ඇතුල් වෙන්න තියෙන්නේ. ඉතින් බාණ්ඩ විශාල කඳු වලින් වටවෙච්ච බොහොම ලස්සන ප්‍රදේශයක්. ඉන්දියානුවන්ගේ හිමාලය කඳු වැටියට නේපාල් ජාතිකයන්ගේ සාගර මාතා කඳු වැටියට සහ ඉංග්‍රීසි ජාතිකයන්ගේ සහ බහුතරයක් ජනතාවගේ එවරස්ට් කන්දේ පේන මානෙට අපි යන්නේ. ඉතින් මේ තමයි අපිට එවරස්ට් ජාතික වනෝද්‍යානය සාගර මාතා නැෂනල් පාර්ක් එකේ හම්බෙන පළවෙනි හැංගින් බ්‍රිජ් එක සෙල්ලෙන පාලම. ඉතින් කේනානේ මේ කොඩිය වලට තියෙන හරි ලස්සන කතාවක්. ඒක කියන්න ඕන තැනදී ගණ්ඩ මේ අත්දැකීම වීඩියෝ එකකින් හරි. මේ බලන්න. මම ඉන්නේ ගොඩක් උසින්. මේ ගලාගෙන එන්නේ දුත්කොෂි රිවර් එක. මේ තියෙන්නේ මන්ත්‍ර. හරි ලස්සන පාලමකින් මම ගමන් කරන්නේ. හයි. හොඳ අත්දැකීමක්. හයි. අර දෙන්නේ අපි ආපු අර සාගර මාතා එන්ට්‍රන්ස් එක. දුත්කොෂි රිවර් එක යන්නේ මේ හරහා. මේ ඉන්නේ දිනේෂ්. එතන මේ ඉන්නේ සාගර. ඔයා දන්නේ නැනේ? ලොකු බේස් කඩේ යගේ නම සාගර. පීරිස් කියලාත් කැලලක් තියෙනවා. දැන් සාගර එක්ක යනවා සාගර මාතා නැෂනල් පාර්ක් එකට. ටෙන්ජි එක. හයි ටෙන්ජි. ටෙන්ජින විනාඩි 10කට 15කට සැරයක් මං කියනවා හායි ටෙන්ජි. හරි සොඳුරු ගමනක් ඉතින්. තව කිලෝමීටර් 6ක දුරක් ගෙවා දමන්න ඕනේ. ඉතින් කොහොම නමුත් hina වෙලා යන්න ඕනේ. ජීවිතෙත් එහෙම තමයි ඉතින්. සංසාරය ගැන කතා කරන්නේ නැහැ. සංසාර ගණනත් එයාගේ තමයි දුර වැඩි වෙන තරමට මාන්ස් වැඩි. යන් අපි. ලස්සන ගමනක්. අර තියෙන අපි ආපු පාලම පේනවා නේද? සෑහෙන උසින් තමයි තියෙන්නේ වතුරට. පේනවා. අපි නතර වුණා අපේ දවල් කෑම එක ගන්න. හයි ටෙන්ජි. ඉතින් මේ Hi Sagar, how are you? ඉතින් මේ පොඩ්ඩක් ජැකට්ස් ටික ගැලවුවා. හිරුගේ පොඩි එලියක් තියෙන ආලෝකයක්. ඉතින් මගේ මේ සූර්ය පැනලයත් මම දිගහැර ගත්තා ෆෝන් එක charge කරගන්න. මොකද
ලොකු ගාණක් ගෙවන්න ඕනේ මේ ෆෝන්ස් charge ගන්න. සාමාන්‍යයෙන් දැන් අපි පහළදී නේපාල් රුපියල් 500ක් වගේ. දැන් නම්චේ වලදී මේක 1000ක් විතර වෙනවා. ඒ කියන්නේ ලංකාවේ රුපියල් 2500ක් වගේ. 2300ක් 500ක්. ඉතින් ඔය තමයි. ඉතින් දාල් කෑම කරගන් යමු. දාල් කෑම කාට පස්සේ දාල් කෑමක් ගන්නකම් කතා කරන්න. Okay, Tanji. මේ ඉන්නේ ලාමා, මේ ඉන්නේ ටැන්ජි. ලාමා ටැන්ජිගේ උදව්වට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ අතර වාරේ අපිටත් උදව් කරනවා. ඉතින් මේ කණ්ඩායමේ ඉන්නේ 4 දෙනයි. ඉතින් මට ඇත්තටම මේ ගමන විඳින්න සහ මේ කල්චර් එක ගැන දැනගන්න බොහොම උවමනාවක් තිබුණා. ඉතින් ඒ හේතුව මත තමයි ගොඩක් ටැන්ජිව මම සම්බන්ධ කරගත්තේ. ඉතින් මං අවසානයේදී කියන්නේ ඔයගොල්ලන්ටත් මේ සංචාරය සැලසුම් කරගන්න ඕන ගොඩක් කට්ටියට කැමැත්ත ඇති බේස් කැම්ප් එක. මම ඒ ටිකත් කියන්න. දවල් කෑම ගන්න ඕන බඩගිනි. ඕකේ. එළිය බොහොම සීතලයි එන්දා ඇතුළට. මේ තියෙන්නේ උඩින් චීස් දාලා ඒත් එක්කම බිත්තර eggs. ඉතින් මේකේ නම තමයි ෆයිනරි. ඉතින් ටැන්ජිලාගේ this food like a traditional food. Yeah, for Sherpas. Sure. I think මේ traditional food එකක් Sherpas ලගේ. ඉතින් එළිය ඉඳලා ඇතුළට ඉතින් අපි කෑම කාලා මම ගන්න බොම් බඩගිනි බලන්න ඕන රස. Pine-trees. Oh god. All right. Very tasty. This is dal bath. Yeah. Dal bath. Dal bath curry. Okay. Okay. කාලිය ලම් වෙන්න. ජයවා. මෙතන dal bath. Dal bath power 24 hours. අර දෙන්න අපි කෑම කෑවට පස්සේ හම්බුණු hanging bridge එක. එතකොට මේ තියෙන්නේ දුත්කුෂි රිවර් එක. දුත්කුෂි රිවර් එකට උඩින් තියෙන අතර පේනවාද? මේ මම ඉන්නේ මීට කලින් පාවිච්චි කරපු hanging bridge එකක් ගාව පේනවාද? මේක තමයි ඒ කාලේ පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මෙන්න ඉන්න අපි දැන් කියන්න බෑ අඳුරන්න බෑ කියලා. ඉතින් මම මෙතනට ආවා මොකද මේ මට හිතුණා මේ පරණ පාලමේ මේවා තව ටික කාලයක් ඇද්දි නැතුව යයි. මේ තින්නේ පරණ hanging bridge එකේ කොටස්. බොහොම වෙනස් තැනක්. මේ කේබල් සයිකල්ලා තින්නේ ගලට. ඉතින් අන්න එනවා තව පිරිසක් අනිත් hanging bridge එකෙන් පාට. අපි යමු අපේ ගමන අපි දැන් යන්න ඕන නැම්චේ දිහාවට. ඉතින් අපි දෙන්න පොඩ්ඩක් ඇඳුම වෙනස් කරගත්තා මේ එන්න ලොකු හුලඟත් එක්ක දැනෙනවා සීතලක්. ඒක අකාමකා කරගෙන පොඩ්ඩක් ඇඳුම වෙනස් කරගත්තා. ආය නැම්චේ වලදී සුපුරුදු ඇඳුමට යන්න. අපි යමු එන්න පරණ hanging bridge එක. ඉස්සර හදනවා නේ ලොකු පිරිස්. මම හිතන්නේ බර කාලයක් පාවිච්චි කරන්න ඇති. හරි යන්න ඉතින්. අපි තවත් දුරක් ඇවිදගෙන ආවම අපිට හම්බෙනවා තව hanging bridge දෙකක් සංගිලි පාලම් දෙකක්. මේක මේ පහලක ඉදි කරලා තියෙන්නේ එංගලන්තේ. බ්‍රිටිෂ් බ්‍රිජ් එකක් තමයි ඒ තියෙන්නේ. එතනින් උඩ එක තමයි නේපාලයේ විසින් ඉදි කරලා තියෙන්නේ. ඉතින් දැනට භාවිතා කරන මේ උඩ එක. මේක තමයි නේපාලේ වැඩිම උසකින් පිහිල්ලා තියෙන පාලම. ඉතින් පේනවා ඇති දුත්කුෂි රිවර් එකයි පාලමේ අතර තියෙන දුර. ඉතින් අපි ගිහිල්ලා බලමු පාලමේ කොහොමද එතන අත්දැකීම කියලා. ඉතින් ඇත්තම කියනවා නම් මේ හරිය මේ බලන්න මම පෙන්නන්න ලං කරලා මේ දුත්කුෂි රිවර් එක හරිම ලස්සනයි මේ හරිය මේ පේනවාද? බුදුම තරම් ලස්සනයි. ඉතින් ඊට ඉහළින් තමයි අර පාලම තියෙන්නේ. ඉතින් ගිහලා බලමු ඒ අත්දැකීමත් අරගෙන එතනින් එහා තමයි නම්ච බසාර් තියෙන්නේ. තව යන්න තියෙනවා කිලෝමීටර් ගාණක්. අපි යමු ඒ දිහා මුණ ගැහෙන්න පාලම.
මම කිව්වාගේ ආවා අපි අර පාලම ඉහළට. මේ පහලින් තියන්නේ බ්‍රිටිෂ් බ්‍රිජ් එක. අපි කලින් හිටියේ අන්න අතර. ඉතින් අපි මේ දිගේ නැගගෙන ආවා මෙතනට. දැන් ඉන්නේ මේ පාලම උඩ. ඉතින් පේනවනේ මේ පැත්තේ තියෙනවා මේ දෙන කොඩි. හායි ලොකු මිනිස්. ඉතින් මෙන්න අපි යන පාර. යන්න දෙන්න ඉදිරියට. ඉතින් මේ ඇත්තම කියනවා නම් මේ අපි ඉන්නේ නේපාලේ උසම පාලම උඩ. පේනවද? නේපාලේ උසම පාලම උඩ. එවරස්ට් මාර්ගේ. ලොකුස් ෆොටෝ එකක් ඒව අරගෙන එනවා. ඉතින් හරි ලස්සනයි වගේම මේ පොඩි දුරක් වුණාට විශාල උසක් නැගගෙන එන්න ඕනේ මේ ටිකට එන්න. ඔයාලට දැක්කම තේරෙනවා ඇති. ඉතින් තේනවා අර වර්ණවත් කොඩි. හරි ලස්සනයි මේ අසුලංගේ ලෙල දෙනකොට. මට මතක් කරනවා පුංචි කාලේ ටින්ටින්. කඳු නිම්න අතරින් ගලාගෙන යනවා දිය දහරා. අපි අර පාලම් ටික පහු කරලා පැයක් විතර දුරක් මේ විදිහකම නැග්මක් තමයි නැගගෙන ආවේ. ඉතින් ඇත්තම කියනවා නම් අපි හිටියේ මීටර් 2610යි Phakding වල. ඉතින් අපි දැන් යන්නේ මීටර් 3440ක් උසට. ඉතින් එතකොට අපි අතර තියෙන මීටර් ගාන ගෙවා දැමිය යුතුයි. ඒක තමයි මේ කරන්නේ. බොහොම හොඳ දවසක්. නමුත් ටිකක් වින්ඩ් එක තියෙනවා. අනිත් එක දැන් ටැන්ජි කෝල් කරා ලුක්ලා වලට. ලුක්ලා වල අද කිසිම ෆ්ලයිට් එකක් වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ ඊයේ අපි අර හෙලිකොප්ටරයෙන් ලුක්ලා වලට ආවේ නැති වුණා නම් දවස් ගානක් ඉන්න වෙනවා කත්මණ්ඩු වලට වෙලා. ඉතින් නැගෙන යන්න. Ese es Namche. Esa eres. Pues esa son opona. හලාකුළු ගලාගෙන එනවා මේ සොඳුරු නගරයට, ගම්මානයට. මෙතන නම්චේ බසාර්. එවරස්ට් ගැන හොයන, ආදරය කරන හැමෝම දන්න ගමනාන්තයක් මේ නම්චේ බසාර්. මේ නම්චේ බසාර් මේ ඔයාලට පේන මෙතන ලොකු දෝණියක් වගේ තියෙනවා. මම පෙන්නන්නම් එහෙට ගිහිල්ලා. ඉතින් ඇත්තම කියනවා නම් මේක තමයි ශාපාවරුන්ගේ අගනුවර. ඉතින් මේ අර හුළඟ අර පැත්තට තමයි ගලාගෙන යන්නේ. ඉතින් ඒ ගලාගෙන යන දිශාවට
ළඟින් තියෙන මේ බලන්නකො මේ දිශාවෙන් අනිත් අන්තයේ තියෙන පුංචි දෝණියක තමයි මේ නම්ච බසාර් හදලා තියෙන්නේ. මේ නම්ච බසාර් ගම්මානය හදලා තියෙන්නේ. ඉතින් ඇත්තම කියනවා නම් මේක තමයි එවරස්ට් තරණය කරන්න යන කෙනෙක්ට ඔක්සිජන් ගන්න, බඩු බාහිර ආදිය ගන්න තියෙන අවසාන ස්ථානය. ඉතින් මෙතනින් ඔක්සිජන් සහ අවශ්‍ය ද්‍රව්‍ය නොගත්තොත් වෙන්නේ ගෙන්න ගන්න ෂර්පාස්ලාට කියලා. ඉතින් මේ තමයි Taman මිලදී ගන්නවා නම් බඩු බාහිර ආදිය මිලදී ගන්න තියෙන අවසාන තැන මේ එවරස්ට් තරණයේදී, එවරස්ට් ගමනේදී. ඉතින් මෙන්න බලන්න සුන්දරත්වය ෂර්පාවරුන්ගේ අගනුවර ෂර්පාවරුන්ගේ නිජ භූමිය. ඉතින් ඇත්තම කියනවා නම් මේකේ එක තැනක මම හිතන්නේ මේ පාර කැරකිලා යනවා අරහෙට සර් එඩ්මන්ඩ් හිලරි එක්ක ගමන් කරපු ටෙන්සින් නෝර්ගේ ෂර්පාවරයා ජීවත් වුණේ මේ ගම්මානයේ කියනවා. ඔහු ජීවත් වුණු නගරය තමයි නම්ච බසාර්. ඉතින් මේ හරි සතුටුයි මම ඒකයි පොඩ්ඩක් මේ හිත කල්පනා කරගෙන කතා කරා. ඉතින් අපි යමු. අපි අද රාත්‍රියේ නවත්තන්නේ මෙතන. ඉතින් තාම වෙලාව දවල් 1:45යි. අපි උදේ 7:00 ඉඳලා ඇවිද්දා. ඉතින් අපි නවත්තන් පොළට ගිහිල්ලා එමු වෙන ඇඳුමක් දාගෙන ඇවිදින්න. හායි අබුවිස් නම්ච බසාර් වලට ආවනේ. හායි රංජේ. අපි යමු වේග ගන්න තැනට ගිහින් එමු. රවුමක් ඇවිදින්න මේ සුන්දරත්වය. ඉතින් නම්ච බසාර් වල මේ තමයි අද අපේ නවාතැන් පළ. ඉතින් එන්නකො මවලට දෙයක් පෙන්නන්න. මෙන්න මගේ ජනේලට පේන view එක. හරි ලස්සන තැනක්. ඉතින් මේ තමයි නම්ච බසාර්. පේනව නේද? ඉතින් පුදුම තරම් ලස්සන, පුදුම තරම් ආස හිතන ගමනක්. ඉතින් මේ පල්ලෙහා තියෙන කඩ බොහෝමයක් අපිට පුළුවන් shopping කරන්න බලන්න. ඉතින් මොතයි ගමන ඔයාලා පේනවද දන්නේ නැහැ. අන්නරියෙන් පාරක් වැටලා තියෙනවා. ඒ තමයි අපිට හෙට දිනේ යන්න තියෙන ගමන් මඟ. විවේක ගත යුතුයි. ඔව් තමයි. ඉතින් මේ අපි අද රාත්‍රිය ගත කරන්නේ ෂර්පාවලුන්ගේ අගනුවර. වෙනස් අත්දැකීමක්. ඉතින් ජීවිතේ හීනයක් වගේ. ඔව් තමයි. ඉතින් ඔෂයක් දාගෙන නැස්ති වෙලා යම් පොඩි shopping පාරක් දාන්න මොනවා හරි කමු කඩචෝරු ටිකක්. මේ හිතන චීස් ගැනත් කතා කරමු. ඔව්. wow. ඉතින් නවතැන් පොලේ ඉඳලා ආවා පහලට. අපි ඉන්නේ මම කිව්වේ නම්ච බසාර. ඉතින් අපි ඉන්නේ මූදු මට්ටමේ ඉඳලා මීටර් 3440ක් ඉහළින්. දැනට උෂ්ණත්වය සෙල්සියස් එක -1යි. ඉතින් අද රාත්‍රියේ මම වැළුවා යනවා කියලා තියෙනවා -6ට විතර. ලොකු පීරිස්ගේ ආසාවට තමයි මේ ආවේ පේනවනේ. shopping නම් ලොකු පීරිස් නම් shopping. මේ ඉන්නේ නම්ච බසාර් වල. ඉතින් එවරස්ට් තරණය කරන්න යන කෙනෙක් නම් නැත්නම් බේස් කැම්ප් යන කෙනෙක් නම් මේ තමයි අවසාන ස්ථානය යම් කිසි දෙයක් මිලදී ගන්නවා. ඉතින් මට කියන්න තියෙන්නේ ඔච්චරයි. මට මිලදී ගන්න දෙන්න ඔක්කොම මිලදී අරගෙන ආයෙ ඔයගොල්ලෝ දන්නවා. ඉතින් අපි ඔයකටත් රවුමක් ගාලා කන්න මොනවද තියනවද කියලා බලලා මොනාරි එහෙම දෙයක් කරමු. දෙවැත්තම තියෙන කඩපි. මොකද බැක් එකක් තියෙනවා. මේ ඉන්නේ අපි නම්ච බසාර්. ඉතින් පයින් තමයි මෙහෙට එනවා නම් එන්න ඕන. වෙන එන්න කිසිම විදියක් නැහැ. බයිසිකල්, කාර්, ජීප් සල්ලි තිබුණාට එන්න බෑ එහෙම. සියලු සත්වයෝ මෙතන නැවතිලා මොනාරි අරගෙන බලලා එහෙම තමයි යන්නේ. සම්ප්‍රදාය.
ඉතින් වෙන Namche Bazaar. Black Diamond. සාමාන්‍යයෙන් හොඳ බ්‍රෑන්ඩ් එකක්. කඳුනකින් අය දන්නවා. රෝප් තියෙනවා Black Diamond එකගේ හානස් තියෙනවා චූටි නූල් වගේ. මේ මගේ එක වගේම එකක් තියෙනවා. Black Diamond එක. පෙන්නන්නම් ගියා. Wow. රෑනකන් ඇවිදලා shopping කරලා කන්න. ඉතින් මේ පොඩි වෙනස් වැඩක් කරන්නේ. අපි කරනවා Namche Bazaar වල ඉඳලා පීසා. කොහොමද ඒක? ඉතින් අපි මෙහෙ එන්න කලිනුත් කත්මණ්ඩු වලදී රෑ කෑමට ගත්තේ පීසා. ඉතින් මේ අපි කන්නේත් පීසා. Wow. It's good. මේ ඉන්න Tenji. Hi Tenji. ඉතින් මේ අපි කනගාන් ඉන්නේ දෙන්න දෙකක් ගත්තා බෙදාගෙන කන්න. මේකට නක් චීස් දාලා තියෙනවා. නක් චීස් වල දෙන ලොකු කතාවක් ඒ හින්දා ඔක්කොම ඉවර කරලා කියන්න. හරි. කාලේ ඉවර වෙලා කතා කරන්න. මුළු Namche ගම්මානයම මේදුමෙන් වහගෙන තියෙන්නේ. හරිම සීතලයි. ඉස්සලා තිබෙ රින එකට දැන් රින දෙකට විතර අඩු වෙලා තියෙන්නේ. මේක රැද්ද වෙන ඊටත් වැඩි අඩුයි කියනවා. ඉතින් ළඟලාස් තියෙන නිදා ගන්න. ඉතින් වෙනස්ම තැනක් ෂර්පවරුන්ගේ අගනුවර Namche Bazaar. ඉතින් අපි හෙට උදේ යනවා Namche Bazaar වල තියෙන බොහොම ජනප්‍රිය හෝටලයක්. Everest View Hotel. ඒක තමයි ලෝකේ වැඩිම උසකින් පිහිටලා තියෙන හොටෙල් එක. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මතක ඇති අපි ගියා ඩුබායි වල තියෙන වැඩිම උසින්ම පිහිටලා තියෙන හොටෙල් එකට. ඒ වගේම මේක තමයි ලෝකේ වැඩිම උසකින් පිහිටලා තියෙන හොටෙල් එක. තව තියෙනවා නම් මෙන්ෂන් කරන්න. දැනට මේක තමයි තියෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ අහලා ඇති යටි කියලා සතෙක් ගැන. පොඩි කාලේ ටින් බැලුවා නම් ඒකේ ඉන්න යටි. පුරාවෘත්තයක බොහොම වටින කියන මූලාශ්‍රයක්. ඉතින් අපි යනවා යටිගේ හිස් කබල තියනවායි කියලා තියෙන තැනකට පන්සලකට මොන්ක් එකකට. මේ සියලු දේවල් එක්ක සියලු බලාපොරොත්තු එක්ක නින්දරට එන්න තමයි හදන්නේ. මේ ලොකු පීරිස් තාම වැඩ පේනවානේ. ලොකු පීරිස් රෙදි ටික අස් කරනවා, ඊට දුවනවා, සිද්ධාලෙප ගන්නවා. බොරු. ඉතින් කොහරි දැන් ඉතින් ක්ලාස් දෙන්න ඕන. සීතලයි. අපි මුණ ගැහෙමු හෙට උදැහැණක් කියමු එහෙනම්. සුව රාත්‍රියක්. ජය